අද මම කතා කරන්නේ network wire එකක් කරා printer එකක් install කරගන්න විදිය. මේ සඳහා මම පාවිච්චි කරන්නේ Ricoh C2051 printer එක. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට. ඔයාලා සාමාන්‍යයෙන් printer එකක් install කරන්න පාවිච්චි කරන්නේ USB wire එකක්. USB wire එක කරා printer එකක් install කරනකොට ඔයාලට ගොඩක් පහසුයි. ඒක අපි කාර්යාලයක වගේ තැනකදී පාවිච්චි කරනකොට ඒක ටිකක් පාවිච්චි කරන්න අපහසුවක් දෙන්නේ. මොකද print out එකක් ගන්න එක්ක pen drive එක දාන්න වෙලාව එකම computer එකට එන්න ඕනේ. ඒ වගේම ඔයා දැන් මේ printer එක share කරගත්තත් අනිත් හැම machine එකකින්ම print out එකක් දානවා නම් ඔයාගේ computer එකත් on එකේ තියෙනවා. ඒකට විසඳුමක් වශයෙන් තමයි network wire එකක් කරහා ඔයාගේ printer එක network switch එකට connect කරලා විශාල පරිගණක ප්‍රමාණයක් අතරේ ඔයාගේ printer එක share කරගන්න. අපි බලමු කොහොමද මේක share කරගන්නේ කියලා. මුලින්ම ඔයා printer එක on කරගන්න. ඔයා මේ printer එක on වුණාට පස්සේ මේකේ main menu එකට ගිහිල්ලා මේකේ තියෙනවා interface setting කියලා. interface settings වලට ගිහිල්ලා මෙතන බලන්න ඔයාගේ IP address එක auto කියන select වෙලා තියෙනවද කියලා. මෙතන auto කියලා select වෙලා තියෙනවනේ ඒක ඔයා touch කරලා ඒක අයින් කරගන්න. මේක අපි මැනුවල් කරගන්න හේතුව තමයි ඔයා සමහරට මේ printer එක on off කරන වෙලාවට නැත්නම් ඔයාගේ network wire එක ගලවලා ගහන වෙලාවට මේ printer එකට තියෙන IP එක හැම වෙලෙම වෙනස් වෙන්න පුළුවන්. එතකොට අපි printer එකක් අනිත් machine එකේ install කරගත්තම IP address එක හරහා තමයි මේ printer එක අපි install කරගන්නේ. අපේ මේ printer IP address වෙනස් වුණා කියන්නේ අරහෙන් අපි print out එකක් දෙනකොට මේ printer එකක් නැහැ කියලා තමයි අපිට පෙන්වන්නේ. ඊට පස්සේ ඔයා මේ printer එක ඔයාගේ network switch එකට සම්බන්ධ කරගන්න ඕනේ. මේකට අපිට සාමාන්‍යයෙන් පාවිච්චි කරන network wire එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක ඔයා printer එකේ network port එකේ තියෙන තැනින් එක පැත්තක් plug කරලා අනිත් පැත්ත network switch එකට plug කරන්න. ඔයා මෙහෙම plug කරාට පස්සේ ඔයාට පේනවා ඔයාගේ network port එක printer එකේ network port එක ගාව කහපාට light එකක් පත් වෙනවා. ඒ වගේම දැන් මම මේක මේ plug කරේ 10 වෙනි port එක network switch එකේ මේක 10 වෙනි port එක indicate කරන්න ගත්තා. එතකොට අපිට දැනගන්න පුළුවන් මේ ඔයාගේ printer එක network එකත් එක්ක හරියටම සම්බන්ධ වුණාද කියලා. අපි ඊළඟට යන් ඔයාගේ machine එකට. දැන් ඔයා control panel වලට යන්න. control panel වලට ගිහිල්ලා device and printer select කරගන්න. මෙතන මේ කෙලවර තියෙනවා add printer කියලා එකක්. ඒක ක්ලික් කරන්න. දැන් මේ ක්ලික් කරපු ගමන් ඔයාලට search වෙනවා ඔයාගේ network එකට සම්බන්ධ කරලා තියෙන ඒ කියන්නේ network switch එකට සම්බන්ධ කරලා තියෙන තවත් printer network wire එකක් කරා. දැන් මම මෙතනදී C2051 printer එක install කරන්න මම ඒක select කරගන්නවා. ඊට පස්සේ next බලන්න. දැන් මේක install වෙන්න පටන් ගන්නවා. ඊළඟට මෙතෙන්දී ඔයාට printer එක හරියටම install වුණාද කියලා බලන්න ඔයාට text print එකක් දාන්න පුළුවන්. ඔයා මේ text print එක උඩ ක්ලික් කරාම ඔයාට print out එක එනවා. දැන් ඔයාට ඔයාගේ machine එක හරහා ඕන වෙලාවක network එකකින් සම්බන්ධ වෙච්ච printer එකට print out එකක් දාන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයා මේ install කරද්දී දැන් මම පෙන්නනවා Windows 10 වලදී. ඒ වගේ Windows 10 වලට වඩා අඩු version එකකදී install කරනවා නම් ඔයාගෙන් සමහර විට මේකේ drivers file එක ඉල්ලන්න පුළුවන්. ඔයාට ලේසියෙන්ම Google වලට ගිහිල්ලා ඔයාගේ printer එකේ නම ගැහුවම drivers file save වෙනවා.
මේ ෆයිල් එක කරගෙන අතන ඉල්ලනකොට බ්‍රවුස් කරලා ඒ ෆයිල් එක ලබා දෙන්න. ඒ වගේම ඔය දැන් මේ නෙට්වර්ක් එකක් හරහා print out එකක් ගන්නකොට මෙතනින් තවත් දෙයක් බලපානවා. ඔයාගේ printer එකේ තියෙන processor එකයි network එකේ speed එකයි. network එකේ speed එකයි processor එකයි මත තමයි ඔයා දාන print out එක ටක් ගාලා ඔයාගේ අතට ලැබෙන්නේ. සමහරවිට මේක network එක slow වෙලා තියෙන වෙලාවට print out එකත් එන වෙලාව පොඩි වෙලාවක් ගත වෙන්න ඉඩ තියෙනවා. ඔයාලට මේ සම්බන්ධව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා මට කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කාට හරි බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔබට සුබ දවසක්.